හරි එතකොට අපි ගිය සතිය අන්තිමට මොනවද කතා කරේ ස්ලයිඩ් ට්‍රාන්සිෂන් කතා කරා නේද අපි ස්ලයිඩ් ට්‍රාන්සිෂන්ස් කතා කරා කස්ටම් ඇනිමේෂන්ස් කතා කරා ඩිසයින් ටෙම්ප්ලේට්ස් කොහොමද ප්‍රසන්ටේෂන් එකට දාන්න කියලා ඔන්න අපි කතා කරා ඉතින් අද අපිට තියෙනවා අද නම් ඔක්කොම අපි ඉවර කරනවාමයි පළවෙනිටම අපි අද කරමු කොනවාද action button සහ hyperlinks කියන්නේ සයව කොහොමද මගේ presentation එක පාවිච්චි කරන්නේ කියලා D5 කියන task එක ළමයි අපේ syllabus එකේ D5 task එක D5 task එක මේ තියෙන එක insert action button and hyperlinks ඊට පස්සේ conduct the presentation සහ print slides කියන ටික තමයි අපට ඉතිරි වෙලා තියෙන්නේ एक टाइप करें मालूम एक्शन बटन सा हाइपरलिंक्स वाट मांगता है हाइपरलिंक्स क्या ना हम कोड़ी माता के अक्के थी कोड़ी नहीं होता माता के तीन ना अभी वर्ड डोल दी हाइपरलिंक्स खाता करा नहीं दे वर्ड डोल दी हाइपरलिंक्स खाता करा को हम द हाइपरलिंक के का दान नहीं हाइपरलिंक क्या को हम द हाइपरलिंक क्या करा एक्सटर्नल अपे वर्ड डॉक्यूमेंट लिए थी ना फाइल ले का को वेब एड्रेस या को हम एक्सेस कराने हमें नतां इंटरनल लिंक या को हम एक हम डॉक्यूमेंट के अब इधर उदाहरण या पास्ट एंड पीटू इन दोलोस एंड पीटू इतनी ना कंटेंट का तीन तरह का बुकमार्क कर हाइपर लिंक कराना अभी क्या करता थिंग वर्ड वाली तरह का हमारे नए में कि दिया पावर पॉइंट वाली हाइपर लिंक अभी बालमु अभी इंसर्ट एक्शन बटन हाइपरलिंक्स තමයි කතා කරන්නේ මේ දෙකම එක කිට්ටුවෙන් යන්නේ එක විදියටම තමයි වැඩ වෙන්නේ චූටි වෙනස්කම් ටිකක් තමයි අපිට වැඩ කරද්දී දකින්න හම්බෙන්නේ අපි කරලා බලමු හරි අපි ඕපන් කරගමු අපේ සුපුරුදු ප්‍රেজেন্টේෂන් එක මෙන්න තියෙන අය එක අපි මේකේ සෑහෙන දුරට කල් ඉවරයි මේ වෙනකොට අපි ඔඩියෝ ක්ලිප් එකක් ඉන්සර්ට් කරලා තිනවා වීඩියෝ ක්ලිප් එකක් ඉන්සර්ට් කරලා තිනවා इट पास से अभी कस्टम एनिमेशन कथा कर लेती है ना कस्टम एनिमेशन नहीं है पास से कस्टम एनिमेशन स्लाइड ट्रांसिशंस कथा करा ट्रांसिशंस टाइप देखी ना प्रीफर एनिमेशन इफेक्ट का डाला थी ना साउंड ट्रैक साउंड क्लिप එකක් ට්‍රාන්සිෂන් සවුන්ඩ් එකක් සෙට් කරලා තිනවා ඔව් ඒ වගේ දේවල් අපි කරලා තියෙනවා ඉතින් ටයිමින් තියුවා අපි ටයිමින් තියලා අපි දාපු එක රීසෙට් කරා ඩිෆෝල්ට් තිබුණ විදියට ටයිමින් දාන්නම තිගෙන ගත්තා අපි ඔය දේවල් අපි කතා කරලා තියෙනවා හරි ඊළඟ ප්‍රසන්ටේෂන් එකේ ඔයා දන්නවා සාමාන්‍යයෙන් කොහොමද මේ ස්ලයිඩ් ෂෝ වියු එකට ගියාට පස්සේ ස්ලයිඩ් ෂෝ වියු එකට ගියාට පස්සේ स्लाइड नेविगेट अभी क्रम गुडारिया माउस क्लिक कीबोर्ड एंटर की स्पेस पुलवांग एन अकूर प्रेस कर लुलवामती स्लाइड मारे अभी कथा कल तीन हर मोनवाद में हाइपरलिंक्स एक्शन बटन एक तीन लम्बे वाट दाखिल इंसर्ट टैब बेर गया आट पास से इंसर्ट टैब बेर गया आट पास से वाट तीन में ना एक्शन हाइपरलिंक किया है वे दैनंद डे देखना मत डिसेबल एक ने इनएक्टिव थी ना क्रियाई ने तभी दान नहीं मार क्रिया ना अपने उड़ा क्लिक करने बे मैं ना एक इसे एक्टिवेट कर गया नो वाद अन्न हाइपरलिंक या एक्टिवेट करने सामाने मुना टेक्स्ट का सिलेक्ट करना हो ना तब मुना डे ऑब्जेक्ट या कुड़ क्लिक कर लिया सिलेक्ट कराट पास से ये वाके में यूनाद बालम आउने नहीं दमे मान टेक्स्ट या कुड़ क्लिक कराम टाग गाले दिन ना एक्टिवेट होना उन्हारे ऑब्जेक्ट या कुड़ आउ एक रात पुलवा टेक्स्ट या कुड़ आउ पुलवा ने शेप सुड़ आउ पुलवा पिक्चर या कुड़ एक पुलवा हे मन आवेन तंग वाला दी एक आपका क्लिक पेच नथी तंग वाला दी ये देखा मैं डिसेबल तेना एक्टिव करा गाना पुलवा ये देना पिट अवश्य नाम हाइपरलिंक उदाहरण
මේ ටයිටල් ස්ලයිඩ් එකේ අපි තුමු අපි මේක මේ හරියෙන් තියමු ඊළඟට අපි තුමු මේක මේ ලෙක්චර් එකේ මොන හරි කන්ටැක්ට් ඩීටේල් එකක් මෙතන තියන්න ඕන මේක උගන්න කෙනාගේ මොන හරි ඊමේල් ඇඩ්‍රස් එක හරි යා වෙබ් ඇඩ්‍රස් එක හරි මොන හරි තියන්න ඕන බලමු දාලා කොහොමද අපි ඒකට අලුතෙන් ප්ලේස් හෝල්ඩර් එකක් ගමු නැත්නම් ටෙක්ස්ට් බොක්ස් එකක් ඉන්සර්ට් කරගමුනේ ඔව් ටෙක්ස්ට් බොක්ස් එකක් අරගෙන මොකද අපිට පවර්පොයින්ට් වල නිකන් ටයිප් කරන්න බෑ කියලා වට මතකයි ටෙක්ස්ට් බොක්ස් එක මම මේ හරියට ටයිප් මේ ඇඳ ගන්න ඒක ඇතුළේ ටයිප් කරමු අපේ මේල් ඇඩ්‍රස් එක අපි හිතමු උදාහරණයක් ඒක තමයි දාන්නම් ඩොට් ඊයෝ සමීර @ एक दाम अपने नहीं है एट एट vtsl dot gov dot lk के कर अरे और वाकई मटा उन वाकई ईमेल एड्रेस है क्या टाइप करा गया ना पुरे टाइप करा गया ना पुरे फिर तावे का आप एक गाने में तावे टेक्स्ट बॉक्स से का एक आदि मेप ऐप थिंग अपने वेब एड्रेस से के लिए तुम www.ict.com හරි ඔන්න මම ඒක තිව්වා තිව්වා අපි ඔන්න මෙහෙමත් ලින්ක් වෙබ් අපි එකක් ඇතුළේ ටයිප් කරමු නම हाइपलिंग वेब एड्रेस එක ඊමේල් ඇඩ්‍රස් එකක් මේ හඳුනනවා. ආ වෙබ් ඇඩ්‍රස් එක ඊමේල් ඇඩ්‍රස් එකක් හඳුනගෙන ඒකට අදාළ හයිපර්ලින්ක් එක මේකට. කියන්නේ ඒක යා ඔටෝමැටිකලි හදනවා. එයා විසින් හදලා අපිට දෙනවා අපි හදන්න ඕනෙත් නැහැ. හදන්න ඕනෙත් නැහැ. හැබැයි එහෙම වෙන්න නම් අනිවාර්යෙන් මේ වෙබ් ඇඩ්‍රස් එක නම් අදාළ ෆෝමැට් එකකට අපි ටයිප් කරන්න ඕනේ. ඊමේල් ඇඩ්‍රස් එක නම් ඊමේල් ඇඩ්‍රස් එක තියෙන්න ඕන සියලුම ෆීචර්ස් නැත්නම් සියලුම ඇට්‍රිබියුට්ස් තියෙන්න ඕන. එහෙම නැත්නම් එයා ඒක හඳුනගන්නේ නැහැ. මේ වගේ අවස්ථාවක් අපි හිතමු. දැන් මේක ඉතින් ඔටෝ ගන්නවා නම් ඉතින් කරන්න දෙයක් නැහැ නේ මට. මම මෙහෙම හිතන්නම්කො. එකම තමයි මේකත් ඕන අපිට වෙනත් ලින්ක් එකකට මාරු කරන්න පුළුවන්. අපි හිතමු වෙබ් එකකට මම දෙන්නම් නිකන් මෙහෙම ICT learners. ඊට පස්සේ මෙතන මම තියන්නම් send and මෙන්න මෙහෙම දෙකක් තමයි තියෙන්නේ. මෙහෙම දෙකක් තමයි තියෙන්නේ. මෙහෙම දෙකක් තමයි. දැන් මට ඕන මෙන්න මේ ICT learners කියන එක link කරන්න මොකටද? ICT learners website එකත් එක්ක. මෙන්න මේ send an email කියන එක click කරාම මෙන්න මේ මෙයාට අපි හිත මේක උගන්න කෙනාට email එකක් send කරන්න මට පුළුවන් වෙන්න ඕන. ඔන්නවට අපි කරන හයිපර්ලින්ක්ස් දැන් ඉස්සෙල්ලා කරේ හයිපර්ලින්ක් එක ඔටෝ ගත්තා දැන් මේ වගේ වෙලාවට යක් ගන්නෙ නෑ මොකද මේක ඊමේල් එකකවත් ටයිප් මේ වෙබ් ඇඩ්‍රස් එකකවත් කිසිම ලක්ෂණයක් මේ ටයිප් කරපු ඒවා වගේ නැහැ හරි ඉතින් මේ වගේ වෙලාවට කොහොමද අපි මේක හයිපර්ලින්ක් එකක් කරගන්නේ අපි බලමු අපි බලමු හරි මුලින්ම කරන්න ඕන ඔයා හයිපර්ලින්ක් කරන්න ඕන ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න ඕන हाइपरलिंक
hyperlink හරිද ඔන්න click කරා හරි click කරාට පස්සේ ඔයාලට ලැබෙනවා ළමයි ලැබෙනවා මේ වගේ insert hyperlink කියලා මොනවාද මුචි dialog box එක හරිද මුචි dialog box එක මෙතනින් දෙන්න ඕන මෙන්න මේ link to කියන frame එක ඇතුලේ තියෙන existing file or web page කියන එක තමයි දෙන්න ඕන click කරා හරි ඔන්න click කරාට පස්සේ ඔයාලට ලැබෙන මේ වගේ area එකක් මෙතන තියෙනවා text to display ඒ කියන්නේ මෙන්න මේ select කරපු එක තමයි තියෙන්නේ select කරපු එකම තමයි select කරපු එකම තමයි ඒක වෙනස් කරන්න ඕනේ නැහැ ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයාලට තෝරන්න පුළුවන් ඔයාගේ computer එක හොයලා තනකට නම් මේ link එක හරහා යන්න ඕන මෙතනින් browse කරලා ඔයාගේ d එක c එක තියෙන එකක් ඔයාලට file එකක් පෙන්වන්න පුළුවන් open වෙන්න කියලා link එක හරහා web address එකක් නම් සාමාන්‍යයෙන් අපි කරන්නේ මෙන්න මේ address කියන box එකේ address කියන box එකේ web address එක type කරන එකයි කරන්නේ මම ටයිප් කරන්න www.ict array spellings ඇතුළේ ටයිප් කරන්න ඕනේ spellings ඇතුළේ ටයිප් කරන්න ඕනේ එච්චරයි ඕකේ කරන්න දැන් මේක ඔයාලට අපේ word වලදී කරපු links අදපු videos පොඩ්ඩක් බලන්න ඔයාලට මේ අපි මේක පොඩ්ඩක් වෙලා අරන් කතා කරායි දවස්වල මම අද කොහොමද මේ PowerPoint වලදී hyperlink හදා ගන්න ගැන විතරයි මතක් කරේ. ඕකේ. ඔන්න දැන් මේක link එක හැදිනා. link එක හැදිනා. කොහොමද මේක වැඩ කරන්නේ? සාමාන්යයෙන් අපිට word වලදී නම් control key එකත් එක්ක link එක press කරන්න පුළුවන්. link එක උඩ click කරලා ඒක activate කරන run කරන්න පුළුවන්. නමුත් PowerPoint වල තියෙන ළමයි එක අපිට slide show view එකේදී slide show view එකේ තමයි लिंक का उन्हें एक्सेस कराना देंगे मैं है ना आगे तो अगर मैं तना क्लिक कर ला तो आगे लिंक का ओपन करेगा ना पुरु नहीं वाले ना वैरी ऐसा दिल्ली आते मांगने का अरे सिलेक्ट करेगा तो टेक्स्ट का लिंक या करने पुलवा हदीस यारे आटो होना मनोहारी शेप पे का खारी मनोहारी ऑब्जेक्ट या कुड़ना एक वा आंधे गांधी सेल्ला पेतम कुछ बाटने का तीनों मैं तो आप ये तुम वा ये वाके का एक गाने मुझे कुछ दिया मैं इंसर्ट करेगा ना पिक्चर का थोड़ी क्लिक करा मैं मगे आयतने वेबसाइट मेक क्लिक करा मे वगे मध्य टेक्स्ट क्लिक करने पिक्चर का क्लिक करने का अनिवार ඊට පස්සේ මෙතන ආපහු මොකක්ද ඇඩ්‍රස් එක. සා විශේෂ දෙයක් මෙතන text to display කියන එක දැන් ඒ box එක disable අපිට මේක type කරන්න බෑ මොනවත් මොකද පින්තූරයක් තමයි select කරලා ආවේ. මොනවාර අකුරු ටිකක් තියෙන වචනයක් දෙකක් select කරලා ආවනම් මෙතන වාර මෙතන edit කරන්න පුළුවන් මේක. ඔය සම්පූර්ණයෙන්ම කරලා අලුත් එකක් type කරන්නත් පුළුවන්. නමුත් picture එකක් shape එකක් වගේ object එකක් උඩ click කළා link එක හදන්න ආවොත් මෙතන මේක inactive selection in the document කියලා තමයි අරන් තියෙන්නේ. ඒ කියන්නේ මේ selection එක ගැන මේ කියන්නේ. हर एड्रेस मम दे www.vtasl
.gov.lk මේ ඉස්සරහට http කියලා කොටස ඔටෝමැටිකලි මෙයා ඉන්සර්ට් කරගන්න අපි කියන්නේ ප්‍රෝටෝකෝල් එක කියලා කියන අපි ඉන්ටර්න් පාඩමේදී ඉගෙන කතා කරමු ඊටු ටික තමයි අපි ටයිප් කරන්න ඕන ක්ලෝක් එක කරන්න ඔන්න දැන් මේක ලින්ක් එක හැදිලා එකත් ඉස්සෙල්ලා වගේම ස්ලයිඩ් ෂෝ view එකට ගිහිල්ලා ඇක්සස් කරන්න පුළුවන් එන්න ආඩ පේනවා දැන් VT එකෙන් log එක උඩට මවුස් එක කරන් ගියාම මේ දර චූටි මවුස් කර්ස් එක වෙනස් වෙලා තියෙන චූටි ඇන්ගල් එක දික් කරන් ඉන්න අත්තක් වගේ කියන ලින්ක් එක ක්ලික් කරන්න පුළුවන් ක්ලික් කරා වොන්න වගේ වෙබ් page එක මේකේ වෙබ්සයිට් එක ඕපන් වෙයි ईमेल send an email කියන එක ක්ලික් කරාම කෙලින්ම email එකට යනවා නැත්නම් send an email මෙන්න මේ කොටසට link එක හැදෙන්න ඕන. ඔයාලා කැමති එක තෝරන්න, කැමති කොටස තෝරන්න. ඊට පස්සේ යන්න hyperlink. hyperlink දැන් හැබැයි ළමයි link to existing file or web page නෙමෙයි. ඒතර යන්න ඕන email address කියන තැනටයි යන්න ඕන. email address. email address. හරිද? ඊට පස්සේ මෙතන තියෙන recently used email addresses කියලා තියෙන ඒ වෝන් නම් ටග් ගාලා උඩට ක්ලික් කරලා ගන්නත් පුළුවන්. ඉතින් ඔයාට ආගේ email address එක දෙනවා නම් මෙතන මම දැන් දෙන්නම්. email address එක email address දෙද්දි විශේෂ තියා keyword එකක් තියෙනවා type කරන්න මෙන්න මෙහෙම m a i l t o colon mail to කියලා දාලා dots දෙකක් තියලා තමයි email address එක අපි type කරන්න ඕන අනිවාර්යෙන්. හරිද? හා අනිවාර්යයෙන්ම mail to කියලා දාලා colon symbol එකට කියන්නේ මෙල තමයි email address එක type කරන්න ඕන. right ඔව්. ඊට ඕන email එකට මාතෘකාවක් තියන්න පුළුවන්. මම දෙන්නා my subject मेहता रीसन ली उसके मुकुदे प्रश्न ओके ओके मई सबजेक्ट हमें निकल बल ओके इमेल लिंक है इमेल सर इंटरनेट इमेल पाड़न देखा सामान तेरे पाड़ा तेरे दिन उदास वेब एड्रस इमेल अड्रस වගේ එකක් කොහමද වාගේ PowerPoint presentation එකට link කරගන්නේ කියලා බලන්න email එකට access කරන්න පුළුවන් වෙන ඉතින් slide show view එකේදී ඉතින් මම යන්නම් එතනට හරි ඔන්න දැන් send an email කියන click කරන්න පුළුවන් වාට මම click කරන්න right right මේක open වෙන ළමයි මේ වාගේ mail software එක හරහා තමයි open වෙන්නේ mail software එක හරහා තමයි open වෙන්නේ email software එක හරහා मगे लोड ना ईमेल सॉफ्टवेयर आट मेतना मेल खादर मेके टू कापू एड्रेस सब्जेक्ट मन दापू सब्जेक्ट विस्तार इतना टाइप कर ला सेंड कर send කරන්න පුළුවන්. දැන් මේ මගේ email address එක නේද? මගේ email address එක ඉතින් මට පුළුවන් මොනවද type කරලා send කරන්න. කාටද යන්නේ? මටමයි යන්නේ නේද? ආ මටමයි යන්නේ. මම්මයි යවන්නේ මටමයි එන්නේ. ඒක නිකන් මම මටම SMS එකක් කරාගත්තා වගේ වැඩක් දැන්. අපි මේක එහෙම නෙමෙයි. දැන් ඔයා හිතන්න මම තමයි උගන්න කෙනා කියලා. මම උගන්න කෙනා නම් ළමයෙක් වෙන්න පුළුවන් මට මේ මේල් එක සෙන්ඩ් කරා. ඒ ළමයාගේ මේල් බොක්ස් එක තමයි ඕපන් වෙන්නේ. ඒතකොට යාගෙන් මටයි එන්නේ. ඒතකොට එතන ගැටලුවක් වෙන්නේ නැහැ. මම මේ වාඩ පෙන්නුවේ මෙතන දැන් මේ වෙලේ වෙච්ච සිද්ධියනේ.
මම මගේ ඉමේල් ඇඩ්‍රස් එකම දුන්නා මගේ මේල් බොක්ස් එකෙන්මයි මේල් එක සෙන්ඩ් වෙන්න ලෑස්ති වෙන්නේ. නමුත් ඔයක හිතන්න එපා මේ වෙලාවේ අපි කතා කරමු ඉන්ටර්නෙට් ඊමේල් පාඩමේදී. දැනට මෙතෙන්දි වෙන්නේ අපිට පුළුවන් ඊමේල් එකක් ලින්ක් කරන්න. එතකොට ඒ ඊමේල් එකට මැසේජ් එකක් යවන්න පුළුවන් පසුබිම තමයි අපිට PowerPoint සහ දාල ඇප්ලිකේෂන් එක තුල හදලා දෙන්නේ. කොහොමත් අපිට අපේ ඊමේල් ඇඩ්‍රස් එකක් තිබ්බා කියලා අපි inbox එක ඕපන් වෙන්නේ නැහැනේ. මේ මගේ ඕපන් වුණේ මම මෙතන මම නෙමෙයි මේක මම මගේම මේල් බොක්ස් එකට තමයි ගියේ. ඒකයි වාට ඉන්බොක්ස් එක දකින්නේ නැත්තේ මගේ. නමුත් ඒක බාහිර පාර්ශවයක් කරනවා නම් ඒක ගැටුවක් වෙන්නේ නැහැ. එයාට ඊමේල් එකක් සෙන්ඩ් කරන්න පුළුවන්. උදාහරණයක් ඔයාගේ නම අෂේන්, ඔයා යවන්න යන්නේ පීටර් කියලා කෙනෙක්ට කියලා ගුරුවරයා. එහෙනම් පීටර්ගේ ඊමේල් ඇඩ්‍රස් එකට තමයි වාට මේල් එකක් සෙන්ඩ් කරන්න අවස්ථාව තමයි දෙන්නේ. හරි, ඉතින් අන්නයි කතන්දර චුට්ටක් තියෙනවා. ඒක තව හොඳටම අවබෝධයෙන් ඔයාට මේ ඉන්ටර්නෙට් ඊමේල් පාඩම ගැන තව ඉගෙන ගන්න තියෙනවා. දැන් පොඩි අදහසක් තියාගන්න එහෙනම් කොහොමද ස්ටෙප්ස් ටික මතක තියාගන්න PowerPoint වල කොහොමද වෙබ් ඇඩ්‍රස් එකක් ඊමේල් ඇඩ්‍රස් එකක් වගේ තැනකට නේද මේ හයිපර්ලින්ක්ස් හදන්න කියලා. හරි, පොඩ්ඩ අපේ පාඩමේ වැදගත්ම කොටස ඊළඟට PowerPoint වලටම විශේෂත වූ ප්‍රමවේදයක් තියෙන ළමයි හයිපර්ලින්ක්ස් හදන්න action buttons කියලා. action button එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ සාමාන්‍ය ප්‍රසන්ටේෂන් එකේ එහාට මෙහාට යන්න උනාට පස්සේ. නමුත් මේ හයිපර්ලින්ක්ස් ක්‍රමයටත් අපිට එහෙම කරන්න පුළුවන්, එහෙම ගැටලුවක් නැහැ. උදාහරණයක් මම එකක් පෙන්වන්න. අපි හිතමු මෙන්න මෙතන තියෙන පුංචි text box එකක් go to the ගන්න go to slide 5 කියලා text එකක් තියෙනවා කියලා. මෙතන මට වෙන්න ඕන මෙහෙම දැන් මේක ක්ලික් කරාම slide number 5 වලට ටග් ගාලා මට මාරු වෙන්න ඕන presentation view එකේදී. ඔව්, එහෙම දෙයක් ඕන නම් ඔයාලට දැන්ට කරනවා නම් insert hyperlink කියලා කරන්න පුළුවන්. ඒත් මොන බලන්න මම යන්නම් මේක ක්ලික් කරලා insert hyperlink. ඊට පස්සේ මෙන්න මෙතන දෙන්න ඕන ළමයි දැන් place in this document කියලා. මොකද මේ මගේ වෙබ් ස්ලයිඩ් ෂෝ එකේම වෙනත් තැනකට තමයි මේ ලින්ක් එක හරහා යන්නේ. ඉස්සෙල්ල ඕන කරේ කොහොමද එළිය තැනකට යන්නේ. එළිය තියෙන වෙබ් ඇඩ්‍රස් එකට, එළිය තියෙන ඊමේල් ඇඩ්‍රස් එකට ඊමේල් එකක් යවන්න වගේ තමයි කලින් කරේ. දැන් මේ කරන්න යන්නේ මම ස්ලයිඩ් නම්බර් 5 වලට යන්න යන්නේ හයිපර් ලින්ක් එකක් කරා. ඉතින් ස්ලයිඩ් නම්බර් 1 ඉඳන් 5 වලට ටග් ගාලා මාරු වෙන්න. එතකොට මෙතන දෙන්න ඕන link to කියන තැන දෙන්න ඕන place in this document කියලා දෙන්න ඕන this document. ඊට පස්සේ select කරන්න වෙන ස්ලයිඩ් ටික තියෙනවා 1 2 3 4 5. පස්සේනේ ස්ලයිඩ් එක උඩ ක්ලික් කරන්න. එතනටයි මට මාවෙක් යන්න ඕන. ඕකේ. ඕකේ. ඔන්න හරි. හරිද ප්‍රසන්ටේෂන් එක ට මේ ඒ අදාළ හයිපර්ලින්ක් එක සෙට් වුණා. ඔක බලන්න පුළුවන් කොයි වෙලාවටද ප්‍රසන්ටේෂන් view එකේදී. මම ස්ලයිඩ් ෂෝ ගියා. මොනවාට පේනවා දැන් මෙතන නේද? ලින්ක් එකක් ඇවිල්ලා. මම ක්ලික් කරලා ටග් ගාලා ඔන්න පස්සේනේ ස්ලයිඩ් එකට යන්න පුළුවන්. अब कैनेट चूटी हर एक प्रश्न या कावना कालिन ना हाइपरलिंक के दम मट पास में तर पार्ट होना करो दें हम उन नए निकले नहीं अगर ऐसा कोटा में एक कम डॉक्यूमेंट के हाथ में हाथ आना करता एक कम प्रेजेंटेशन ने के हाइपरलिंक सादा दिए हमें नए द किला वाके हितु ना ना नए हमें का क्या मेल हमारे उन्हें मन मन तावे का करना ना इतना में इवा गेम का मन देन का गो टू स्लाइड फाइव ला आप हो देना उन्हें बालन ना මම ක්ලික් සිලෙක්ට් කරනවා අපව insert hyperlink place in this document slide number 5 okay දැන් උනානේ පාට. හරි, මේකයි වෙන්නේ. ඉස්සෙල්ලා මම hyperlink එක සිලෙක්ට් සෙට් කරද්දි මෙන්න මෙහෙම මේක සිලෙක්ට් කරේ නැහැ. මම සිලෙක්ට් කරේ සම්පූර්ණ text box එක. සම්පූර්ණ text box එක තමයි සිලෙක්ට් කරලා ගියේ. මම සම්පූර්ණ text box එක වුණා නම් ඒක අඳුර ගන්න පොඩ්ඩක් පාට කරන්න. ප්‍රසන්ටේෂන් view එකේදී බලන්න ප්‍රසන්ටේෂන් view එකේදී මේකේ मेरे संपूर्ण शेप पे का पूरा आउट हाइपरलिंक के बारे आठ पेन और मागे माउस के से के आरक्षित बिना कम ये हमें तो ना आठ दाखिन ने पुलो ये क्या ना आठ मितना क्लिक कर लो क्या ना पुलो
හැබැයි මේකේ මේ ඔන්ලයින් වෙච්ච ටෙක්ස්ට් එක විතරයි හයිපර්ලින්ක් එක තියෙන්නේ. දැන් මේ තැන් වල හයිපර්ලින්ක් එක නැහැ. එහෙම ක්ලික් කරාම ආවෙ කියන්නේ දෙවෙනි ස්ලයිඩ් එක. මොන මේනේ අපි නේද? මට ඕන කරේ පස්වෙනි ස්ලයිඩ් එකට යන්න ඕන කරේ. පස්වෙනි ස්ලයිඩ් එකට යන්න ඕන කරේ. මොනවම වෙනසක් තමයි තියෙන්නේ හයිපර්ලින්ක් එක දානකොට මුළු ෂේප් එකම ක්ලික් කරලා හයිපර්ලින්ක් එක සෙට් කරොත් ටෙක්ස්ට් එක අන්ඩර්ලයින් වීමක් වෙන්නේ නැහැ. ඒකත් පොඩ්ඩක් මතක තියාගත්තら කමකුත් නැහැ. හරි අන්න හයිපර්ලින්ක්ස් ගැන යම් කිසි දේවල් ටිකක් මම කිව්වා. ඉතින් මේ ඇක්ෂන් කියන එක ගන්නට ගිහිල්ලා බලමු. නෝ තවර දැනට පේනවා ඒක ආඩ ක්ලික් කරන්න බෑ ඒක අර වගේ ඉනැක්ටිව්. හරි. මෙන්න මෙහෙමයි වැඩේ. PowerPoint වල තමයි තියෙනවා ළමයි අපි දන්නවා shapes ගැන අපි ඉගෙන ගන්නවා word වල දි excel දි power shape ගැන කතා වෙනින් නැති අපි word වල විශේෂයෙන්ම කතා කරන ගොඩක් වෙලා අරගෙන shape තියෙනවා මෙහෙම අපිට නේද එක එක විදිහ shapes වාගේ slide එකට insert කරගන්න පුළුවන්. ඔව් එක එක categories වල line rectangle basic shapes block arrows අපි ඒ වගේ එක category වල shapes දැකලා තියෙනවා මීට කලින්. හැබැයි PowerPoint වල තියෙනවා ළමයි විශේෂ category එකක් පහළම තමයි තියෙන්නේ action buttons කියලා. මෙන්න action button. මේක අපිට දකින්න නෑ මේ කොටස word excel වගේ softwares වලදී shapes වලට ගියාට වාර මේක දකින්න හම්බෙන්නේ. මේක දකින්න හම්බෙන්නේ PowerPoint වලදී තමයි. PowerPoint වල තමයි දකින්න හම්බෙන්නේ. special shapes ටික හැබැයි අලගේ special category එකට දාලා දෙන action buttons කියලා. බටන් කිව්වම අපිට නිකන් හිතර නේද මොන හරි ඔබන්න පුළුවන් ඇති කියලා හිතනවා. ඇක්ෂන් එකක් කිව්වම ඒ ඇක්නවන ක්‍රියාකාරී බටන් එකක් කියලා වට දැනෙනවා ඇති. අපි බලමු ක්ලික් කරලා. ඔන්න හිතන්න උදාහරණයක් මම මෙන්න මේ ෂේප් එක මම ගන්නවා කියලා 1 2 3 4 ට තියෙන ෂේප් එක. ඇක්ෂන් බටන් යාගේ නම N කියලායි මේ බටන් එකේ නම තියෙන්නේ මම ක්ලික් කරනවා සාමාන්‍ය ෂේප් එකක් අඳිනවා වගේ අඳින්න. මොනවම අඳින්න. හරිද වෙන ෂේප් එකක් ඇඳලාට පස්සේ නොවන දෙයක් දැන් වෙනවා මේකෙදි සාමාන්‍ය ෂේප් එකක් ඇඳලා මේක ඇඳලා ඉවරයි ඊට පස්සේ පාට කරන ඒවා ඕනේ අපි කරේ නමුත් ෂේප් එක ඇඳලා අතාරිනවත් එක්කම ඇක්ෂන් සෙටින්ග්ස් කියලා චුටි ඩයලොග් බොක්ස් එකක් එනවා මෙතනදී හරිද ඒක අපට අනිත් ෂේප්ස් වලට එන්නේ නැහැ මේ ෂේප්ස් වලට එන්නේ නැහැ PowerPoint වලට ඕනනම් ගන්න පුළුවන් නමුත් මේක ගන්න විශේෂයෙන් අවශ්‍යතාවය නැහැ ඉබේම එනවා අගේ නම ඇක්ෂන් සෙටින්ග්ස් අපි මේ බටන් එක හැදුවට පස්සේ ඒකට අදාළ ඇක්ෂන්ස් මොනවද කියලා තමයි මේකේ සෙටින්ග්ස් හදන්න තියෙන්නේ. ඒ කියන්නේ මේ බටන් එක ක්ලික් කරාම මොනවද වෙන්න ඕන. දැනට මේකේ මම ගත්තේ N කියන ඇක්ෂන් බටන් එකට ඇක්ෂන් එකක් සෙට්ලා තිනවා hyperlink to last slide කියන. පුංචි hyperlink එකක් හැදලා තියෙන්නේ කොහටද? එකම slide show එක ඇතුලේ අපි අර ඉස්සෙල්ලා හදුවේ පස්වෙනි ස්ලයිඩ් එකට යන්න. දැන් මේකේ දැන් හරියටම අන්තිම ස්ලයිඩ් එකට තමයි ලින්ක් එක හදලා තියෙන්නේ. ලාස්ට් ස්ලයිඩ්. මට මුකුත් කරන්න දෙන්න ඕකේ විතරයි කරන්න තියෙන්නේ. අපි තව ඉස්සරහට තව ටිකක් කතා කරමු. ඔන්න ඕකේ කරා. මෙන්න N කියන ඇක්ෂන් බටන් එක මගේ ස්ලයිඩ් එකට සෙට් වුණා. මට මේක පේන්නේ නෑ වගේ නම් අපි කලර් එක වෙනස් කරගමු. හරිද දැන් මේ අනිත් හයිපර්ලින්ක්ස් වගේම ළමයි ඇක්ෂන් බටන් වත් වැඩ කරන්නේ කොහටද කොහෙද ප්‍රেজෙන්ටේෂන් එකේ ස්ලයිඩ් ෂෝ view එකේ තමයි වැඩ කරන්නේ මොන මම ක්ලික් කරනවා ක්ලික් කළා ඔන්න දැන් මේක නේද මේක දැන් ඉස්සලා වගේ නෙමෙයි ගන් ෂේප් එකක් වගේ නෙමෙයි ඔයාලට මවුස් එක උඩ ක්ලික් කරන්න යවුඩ ක්ලික් කරන්න පුළුවන් විදිහට තමයි අවිලා තියෙන්නේ කියන්නේ හයිපර්ලින්ක් එක ස්වරූපය වඩ පේනවා මොකක්ද ක්ලික් කරාම වෙන්නේ ක්ලික් කරාම වාගේ ප්‍රেজෙන්ටේෂන් එකේ අන්තිම ස්ලයිඩ් එකට තමයි එක්කගෙන ගියේ අන්තිම ස්ලයිඩ් එක අපි බලමු ඒකද කියලා මේකේ අයින් වෙන්නම් පොඩ්ඩක් ඔව්නේ මේ 13 වෙනි ස්ලයිඩ් එකේ තිබිලා තින්නේ ඒක තමයි ඒතරෝ අපිට ටග් ගාල ඇක්ෂන් බටන් එක සෙට් කරන්න පුළුවන් වුණා නේද ටග් ගාල ඇක්ෂන් බටන් එක සෙට් කරන්න පුළුවන් වුණා අන්තිම ස්ලයිඩ් එකට යන්න අපි තව බලමු insert shapes action button category එකේ අපි දාමු තව shape එකක් right මම මේක click කරන්න මේක අර play button එක වගේම තමයි හැබැයි ඒක චුට්ටක් වෙනස් නේද චුටි ඉරි කියලා නැහැ
ඒකේ මොකක්ද ඇක්ෂන් එක තියෙන්නේ? ඇක්ෂන් එක තියෙන්නේ next slide කියලා තියෙන්නේ. ඒ කියන්නේ මේක click කරාම ඊළඟ slide එකට තමයි යනවා. ඊළඟ slide එක කියන්නේ මෙයා ගන්න දෙවෙනි slide එක. හරි හරි okay කරමුකෝ. no okay කරා. okay කරා. size එකත් අපි හදමු නේද? color අන්න මම format නොත් copy කරා. හරි ප්ලේ කරලා බලමු. ස්ලයිඩ් ෂෝ ප්ලේ කරගෙන ගිහලා බලමු. ඊට මෙයා අන්තිම ස්ලයිඩ් එකට යන්නේ. මෙයාගෙන් ඔයෙට එතන යනවා තාමත් ඔන්න මුලට එනවා. මෙයාගෙන් කොහටද යන්නේ? ඊළඟ ස්ලයිඩ් එකට තමයි යන්නේ. ඊළඟ ස්ලයිඩ් එක ඔන්න ක්ලික් කරනවා. දැක්කා. මෙයාගෙන් යන්නේ දෙවෙනි ස්ලයිඩ් එකට තමයි යන්නේ. එතකොට අපිට මොනවත් විශේෂයෙන් කරන්න දුන්නේ නැහැ නේද? අපිට තිබ්බේ පුංචි දෙයක් කරන්න තිබ්බේ බටන් එක නැත්නම් ෂේප් එක අඳින්න විතරයි තිබ්බේ. ඇක්ෂන් එක ඇවිල්ලාම තිබුණා. ඇක්ෂන් එක සෙට් කළාම තිබුණා. විභාගෙදී ළම ඔයාට ඇක්ෂන් බටන් දෙකක් තුනක් දාන්න වෙනවා. ගොඩක් වෙලාවට මේ තියෙන ඩිෆෝල්ට් ඇක්ෂන් එකම තමයි සෙට් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ කෙලින්ම ඔයාට ඉන්සර්ට් ගිහලා ෂේප් ගිහිල්ලා දීලා තියෙන ඇක්ෂන් බටන් එක අන්දින්න පෙන්නන විතරයි තියෙන්නේ අද ලෝකේ කරන්න විතරයි තියෙන්නේ බලන්නකො පියවර තුන හතරයි තියෙන්නේ පවර්පොයින්ට් ගොඩ යන එකත් එක්ක මොකද ඇක්ෂන් බටන් එක එහෙම බැරුව ගියොදීන් පවර්පොයින්ට් ෆේල් වෙනවා පවර්පොයින්ට් ෆේල් වෙනවා ඉතින් ඔන්න අපට වගේ නැවිගේෂන් බටන් සෙට් එකක් ඕන නම් හදා ගන්න පුළුවන් නේද ඉන්සර්ට් ඇක්ෂන් බටන් ෂේප්ස් ඇක්ෂන් බටන් මම මේකත් දෙන්න ඒක දුන්නනි ඉස්සෙල්ලා ඇක්ෂන් බටන් ओके मुकुद කරන් දෙන්න ඕකේ ඒක මොකද ඇක්ෂන් එකක් සෙට් වෙලා තියෙන්නේ ඕකේ ඔන්න ආට පුළුවන් දැන් මේ වගේ එකක් හදන්න හදන එකක් ටිකක් නීට් එකට පුළුවන් තරම් හදන එක හොඳයි නේද? ඔයාලට පුළුවන් මේකට දාලා තියෙන ෆෝමැටින් කොපි කරන්න ඒක මම කළා විතරයි පෙන්නේ මතක් කරනවා නම් මෙහෙමයි ඔයාලට පුළුවන් සිලෙක්ට් කරලා අදාළ ෆෝමැටින් කොපි කරගන්න ඕන ෂේප් එකේ හෝම් ටැබ් එකට ගිහිල්ලා ෆෝමැට් පේන්ට් බටන් එකේ ෆෝමැටින් කොපි කරන්න පුළුවන් ගිහිල්ලා ඔයාලට පේස්ට් කරන්න ඕන ඔබ්ජෙක්ට් එකට ක්ලික් කරන්න. ඒකේ හයිපර්ලින්ක්ස් එක මේව කොපි වෙන්නේ නැහැ. කොපි වෙන්නේ ෆෝමැටින් විතරයි. पेस्ट මම පේස්ට් ක්ලික් කරන්නේ කොතන වුණත් එයා පේස්ට් වෙන්නේ අර තියෙන තැනටම තමයි ඈ. රාඩ ඕන නම් හැම ස්ලයිඩ් එකකට මේ වගේ මේ අර ඇක්ෂන් බටන් එක සෙට් කරන්න පුළුවන්. මොකද්ද වාසිය? වාසිය තමයි බලන්න මෙන්න මෙහෙම. ප්‍රසන්ටේෂන් ප්‍රිවියු එකේදී මම ස්ලයිඩ් ෂෝ ප්‍රිවියු එකේ මේ බටන් වැඩ. වාට ස්ලයිඩ් එකෙන් ස්ලයිඩ් එක මාරු වෙන පුළුවන්. වාට ඕන නම් ටක් ගාලා ඊළඟ ස්ලයිඩ් එකට යන්න පුළුවන්. ටක් ගාලා වුණා නම් ආපහු ඊළඟ රිවර්ස් එකට යන්න පුළුවන් නේ මෙහෙම අර අපි සාමාන්‍යයෙන් අපි දන්නවා ස්ලයිඩ් එක මාරු වෙන්න කීස් පාවිච්චි කරනවානේ ඊට අමතරව මේ ඇක්ෂන් බටන්ස් වාට මේකට පාවිච්චි කරන්න පුළුවන් ටක් ගාලා බුලට් එකෙන් හිතනවා දින එකපාරේ මේක ක්ලික් කරලා ඔන්න එන්න පුළුවන් ඒ වගේ ස්ලයිඩ් ෂෝ එක ඇතුලේ ස්ලයිඩ් ෂෝ එක ඇතුලේ හරියට මෙහාට යන්න ගියාම වාට මෙන්න මේ ඇක්ෂන් බටන්ස් උදව් වෙයි ඇක්ෂන් බටන්ස් උදව් වෙයි ඔන්න සරලම කාරණේ විභාගිත ওই මට්ටම තමයි ගොඩක් බලන්න මම තමනුත් මම තව චුට්ටක් කියනවා ඔයාලට මොකද අපි චුට්ටක් එහාට ඉගෙනගෙන තියෙන්න ඕනේ නේද මේවා ඉන්ටර්නෙට් එකෙන් බලලත් ඉගෙන ගන්න පුළුවන් පුංචි කාරණානේ ඒ නිසා චුට්ටක් වැඩිපුර දෙයක් මම කියා දෙන්න උත්සාහ ගන්නවා අතර ඇක්ෂන් බටන් හරි ඇක්ෂන් බටන් ගියා ඔයාලට පුළුවන් එක එක දි ඇක්ෂන් සාලා පුළුවන් ආගේ මැෂින් එක අරගෙන try කරන්න මෙතන වීඩියෝස් insert කරන රිටර්න් කියලා බටන් එකක් තියෙනවා home බටන් එකක් තියෙනවා
හෝම් බටන් එකත් පොඩ්ඩක් කියන්නේ ඒක විශේෂයි. මම ඒක දාන්නම්. මෙතනට දාන්න මෙන්න මෙතනට. හරිද? ෂේප් ඇක්ෂන් බටන් වෙන හෝම් කියන එක. ඇක්ෂන් බටන් එකේ නම හෝම්. මම ක්ලික් කළා මෙතන අඳින්න. පොඩි ගයක් වගේ ඇඳෙන නේද? හරි ලස්සනයි. ඒකේ මොකක්ද හයිපර්ලින්ක් වෙන්නේ? ඒක ෆස්ට් ස්ලයිඩ් එකට තමයි හයිපර්ලින්ක් වෙන්නේ. හෝම් ස්ලයිඩ් එක කියලා කියන්නේ ළමයි ප්‍රසන්ටේෂන් එකේ පළවෙනි ස්ලයිඩ් එක. පළවෙනි ස්ලයිඩ් එක. අපි ටෙක්ස්ට් එකක නම් මේ මේ ටයිප් කරලා තියෙන මේ ලයින් එකේ හෝම් කියලා කියන්නේ මුලට. එන් කියන්නේ අගට. හෝම් එක එන් එක. ඒක වල කීබෝඩ් එකේ ඇක්සස් කරන්න පුළුවන් නේද? කීබෝඩ් එකේ අදිස්සරි මේ ඒබල් කියන තැන L E ළඟනේ මගේ කර්ස් එක තියෙන්නේ. මම කීබෝඩ් එකේ හෝම් කී එක ප්‍රෙස් කරවති. කීබෝඩ් එකේ හෝම් කී එක එකපාරක් ප්‍රෙස් කරවති. ඔයාගේ කර්ස් එක ටග් ගාලා ලයින් එකේ මුලට, ඒ කියන්නේ හෝම් එකට ගෙනියන්න පුළුවන්. එන් කී එක ප්‍රෙස් කරලා ලයින් එකේ එන්ඩ් එකට එන්න පුළුවන්. ඒ අරමුණ ඒ අර්ථයෙන්ම තමයි මෙතන තින් හෝම් එක ඇඳලා තින්නේ මුලට. අපි අපි උනා කොහේ ගියත් අන්තිම වෙන ගෙදර නේද? හෝම් එක. ඉතින් අපි මේක වැඩ කරන්න හැටි බලමු. මම ඉන්නේ දැන් පස්වෙනි ස්ලයිඩ් එකේ. මම ප්‍රසන්ටේෂන් එකට යන්නම් එතනින්ම. මේක ක්ලික් කරලා හරි. ඔන්න පස්වෙනි ස්ලයිඩ් එකේ ඉඳන් ඔයාලට නෙක්ස්ට් යන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑනේ. බැක් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑනේ. හෝම් එකෙන් මොකද්ද වෙන්නේ? හෝම් එකෙන් වෙන්නේ ස්ලයිඩ් ෂෝ එකේ පළවෙනිම ස්ලයිඩ් එකට යන එක තමයි වෙන්නේ කියලා. මුලට යන්නේ මුලට. ඉතින් මේකෙනුත් වෙන්නේ ඒ දෙයම තමයි නේද? ඔව් මේකෙනුත් වෙන්නේ ඒ දෙයමයි. මේකෙනුත් වෙන්නේ ඒ දෙයමයි දැන්. හරි. ඔන්න ඒක. තව දේවල් කිව්වොත් ඔයාට මේ ඇක්ෂන් එකක් සෙට් කරන්න ළමයි ඇක්ෂන් බටන්ම වෙන්න ඕනෙත් නැහැ. ඇක්ෂන් බටන් වෙන්න ඕනේ නැහැ. විතරක් නෙමෙයි ඇක්ෂන් බටන් එකක් ගත්තත් ඒකේ තියෙන ඇක්ෂන් එකම ගන්න ඕනම කියලා නීතියකුත් නැහැ. ඔයාට පුළුවන් ඇක්ෂන් එක වෙනස් කරන්න පුළුවන්. සහ තව දෙයක් අපි ඇක්ෂන් එක ගන්නේ මවුස් ක්ලික් එකකට සාමාන්‍යයෙන් අදාළ ෂේප් එකකට නැත්නම් බටන් එකකට ක්ලික් කරාම තමයි මේ ඇක්ෂන් එක ගන්නෙ. නෑ එහෙම ඕනෙත් නෑ. ක්ලික් කරන්න ඕනෙත් නෑ. ඔයාට ඕනම් ක්ලික් නොකර ඇක්ෂන් එක ගන්න හදන්න පුළුවන්. මොන මං කරුණු තුනක් කිව්වා නයි මතක් කරනවා. ඇක්ෂන් එකක් සෙට් කරන්න ඉන්සර්ට් ටැබ් එකේ මෙන්න මේ ලින්ක්ස් වල තියෙන මේ ඇක්ෂන් එකක් සෙට් කරන්න ඇක්ෂන් බටන් එකක්ම ගත යුතු නැහැ. මේ ඕන ෂේප් එකට ඔක් කරන්න පුළුවන්. ඕන ටෙක්ස්ට් එකන ඕන ඔබ්ජෙක්ට් එකට කරන්න පුළුවන්. ඇක්ෂන් එක සෙට් කරන එක. හරිද? ඊළඟ කාරණේ මම කියන්නේ ඇක්ෂන් බටන් එකක් ගත්තා කියලා ඒකට ඇවිල්ලා තියෙන මේ ඩිෆෝල්ට් ඇක්ෂන් එකම සෙට් කළ යුතුයි කියලා නීතියකුත් නැහැ. දැන් මම මේ සිලෙක්ට් කරගත්ත එකට දාලා ඇක්ෂන් එක තියෙන හයිපර් ලින්ක් ටු නෙක්ස්ට් ස්ලයිඩ් නේ. ඒක හැමම විය යුතු නැහැ. ඔට ඕනනම් ප්‍රෝග්‍රෑම් එක රන් කරන්න පුළුවන් මේ අර. සවුන්ඩ් ට්‍රැක් එක ප්ලේ කරවන්න පුළුවන් මේ අර. අර අපි ළඟ තියෙන සවුන්ඩ්ස් තියෙනවනේ මතකනේ. ඕන වෙනස් සවුන්ඩ් එකක් ඕනනම් සිලෙක්ට් කරන්න පුළුවන් view ෆයිල් එකක්. තොර ඩිෆෝල්ට් ඇක්ෂන් එකම ගත යුතුයි කියලා නීතියකුත් නැහැ. ඊළඟ එක අන්තිමට මම කියන්නේ සාමාන්‍ය ඇක්ෂන් බටන් එකක් හදලා ඉතින් ආ මවුස් ක්ලික් කරන්නේ වැඩ කරන්නේ නැහැ. එහෙම ඕනේ නැහැනේ. ඕනනම් ඔයාට වෙනත් ඇක්ෂන් එකක් දෙන විදියක් තියෙන මවුස් ඕවර් කියලා. මවුස් ක්ලික් විතරක් නෙමෙයි මවුස් ඕවර් කියලාත් ඉවෙන්ට් එකක් තියෙනවා. මවුස් ඕවර් කියලා කියන්නේ මවුස් එක අදාළ ඔබ්ජෙක්ට් එක උඩට අරන් ගියාට පස්සේ කියන එක. ඒ මතදී ඒ මතදිත් එක්ක එක දේවල් වෙනවා. දැන් උදාහරණයක් ගන්න මේ ක්ලෝස් බටන් එකනේ. මේ චූටි ඩයලොග් බොක්ස් එකේ ක්ලෝස් බටන් එක ක්ලෝස් බටන් එකට මවුස් එක මං අරන් ගියාට පස්සේ එක දෙයක් වෙනව නේද? නේද? ඒක පසුවිම රතු පාටලා අර කතිරේ සුදු පාට වෙන එක ඒක යම් කිසි ක්‍රියාකාරකම් කීපයක්. ඒක වෙන්නේ කොහේ ලාටද? මං මවුස් එක යවලට අරන් ගියාට පස්සේ. මවුස් එක යවලට අරන් ගියාට පස්සේ වෙන දේවල් ටික. ඒ වගේම ආට ඕන මේව ක්ලික් කරන්න ඕනේ නැහැ. මේ ඇක්ෂන් බටන් මවුස් එක යවුඩ අරන් ගියාමත් ඒ ඇක්ෂන් එක ගන්න කියන්න හදන්න පුළුවන්. ඒකට මේ ටැබ් එක පාඩ දීලා තියෙනවා. අපි අන්නේ ටික පොඩ්ඩක් බලමු. එතකොට ඇති. ඒ ටික පොඩ්ඩක් බලමු. කොහොමද අපි කැමති ෂේප් එකට ඇක්ෂන් එකක් සෙට් කරන්නේ? ඇක්ෂන් බටන් එකක් වුණත් වෙන ෂේප් එකක් වුණත් අපි කැමති ඇක්ෂන් එකක් කොහොමද හදන්නේ? මවුස් ක්ලික් එකට අමතරව කොහොමද මවුස් ඕවර් කියන ඉවෙන්ට් එකේදී ක්ෂන් එකක් රන් කරවන්න ක්ෂන් එකක් එක්සිකියුට් කරවන්න කියලා බලමු.
හරි මම ඒකට නිකන් නිදහසේ තියෙන ස්ලයිඩ් එකක් දාන්නම් නැත්නම් අපි එකක් අලුතෙන් ඇඩ් කරගමු හරි මේක අපි පොඩ්ඩක් ලේඅවුට් එක මාල් කරමු බ්ලැන්ක් කියලා ඔයාට පහසු වෙන්න හරිද ඉගෙන ගන්න පහසුයි හරි අපි යනවා ඉන්සර්ට් ඔන ඇක්ෂන් බටන් මුලින්මම දෙන්න ඉන්සර්ට් ෂේප්ස් ඇක්ෂන් බටන් රයිට් මම දෙන්නම් මේ වෙලාවේදී नेक्स्ट किया ने कर देना अनुमान क्लिक कर क्लिक करा क्लिक करा अरे पास और एक्शन सेटिंग्स डायलॉग बॉक्स है क्या ना एक्शन सेटिंग्स डायलॉग बॉक्स है क्या ना एक ही एक्शन ने एक दें टा मतलब दे सेट ला दी ना पार्ट और नाम पुला नान के ला देने पुलो इत्ता कोटे ही मौके करा मीटिंग मेक हाइपरलिंक के कप नया नहीं दी कान कल बाहर ना एक उड़ा क्लिक करा ना के लिए विशेष आप क्या नया सामान या shape එකක් වගේ තමයි. ඒ කියන්නේ action button එකක් නැත්නම් ඔයාලා shape එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් කිසිම action එකක් නැතුව. හරි. ඊළඟට දැන් action එක මේක remove කරන්න මම none කියලා දුන්නා. නමුත් action එකක් අහපෝ set කරන්න ඕන නම් මුලින්ම shape wheel action button වලට යන්න ඕනේ. මෙන්න මේ links වල action කියන button එක click කරලා ඒක කරන්න පුළුවන්. Give the selected object an action to carry out when you click it or mouse over it. ඔනාර ඇක්ෂන් එකක් යහරා කරවන්න පුළුවන් මේ බටන් එක ක්ලික් කරලා ඔන්න මම ක්ලික් කරා දැන් නාන් කියලා දුන්නේ අපි ඉස්සෙල්ල නේද ඔයාලට හයිපර් ලින්ක් ටු කියලා ඔන්න දැන් දෙන්න පුළුවන් මොකක්ද වෙන්න ඕන හයිපර් ලින්ක් ටු නෙක්ස්ට් ස්ලයිඩ් මෙයාගේ සාමාන්‍ය ඩිෆෝල්ට් ඇක්ෂන් එක මේ ෂේප් එකට තිබුණා ඔයාලට පුළුවන් ඔන්න ප්‍රීවියස් ස්ලයිඩ් කියලා කියන්නේ කලින් ස්ලයිඩ් එකට යන්න හදන්න පුළුවන් දැන් මේ ක්ලික් කරාම යන්නේ කලින් ස්ලයිඩ් එකට ඔන්න බලන්න දැන් ඉන්නේ මම දෙවෙනි ස්ලයිඩ් එකේ एक अन्य में क्लिक करा माव इसके अन्य उन पालों ने स्लाइड देखे पालों में नोट किया हाँ बेनो मगर प्रश्न है प्रश्न था मैं अन्य का बामड़ा सिग्नल दाल दाकुंड हरों ने वाके बैठा अन्य के सिंबल लेके हम पे इस तरह ढियान वाके ने वाके आधा साकी एरो हेड के तीन इतिरी रहते दाकुंड तक केलिंग हाट अबे अभी දැන් කමක් නැහැ නේද දැන් පෙනුමෙන් කියවලා තියෙන දේ වෙනවනේ අඩුම තරම් හරි ඒක නිසා සාමාන්‍යයෙන් අපි ෂේප් එක ඇක්ෂන් බටන් එකක් සෙට් කරනකොට යාගේ අර ඇක්ෂන් බටන් කියලා නේ ෂේප්ස් වල තියෙන මේ හැඩයට අනුරූප ඇක්ෂන් ඒක නිසා ඒව ගන්න එක සුදුසුයි නමුත් ඔයාට ගැටලුවක් නැහැ ඕන නම් වෙනස් කරන්න පුළුවන් විතරක් නෙමෙයි ඔයාට ඕන නම් මේ ක්ලික් කරාම ස්ලයිඩ් ෂෝ එක ඉවර වෙන්න කියන්න පුළුවන් මේ end show end show ආ end show ඕකේ तो स्लाइड शो एक इवर है ना मैं क्लिक करा मनु बालान को स्लाइड शो एक एक्सिट नो हाँ वो तीनों एक्शन वाट पुलवांगे इल्ल वन्नंग वेनत प्रेजेंटेशन या प्ले करवाने पुलो वेनत प्रेजेंटेशन वो ना तो वेबसाइट या खरी माँ खर लोड कराने पुलो हमें वन्ना माँ वेबसाइट या हम दिनों पे साइट वेब एड्रेस है अकाउंट में ओके प्ले करो तो मैं क्लिक करा हूँ icdlearners.com में करता हूँ ओपन ये वाली तो एक्शन बटन का मैंने मैं का ये करने के लिए नीति आपने और कैमेंट कैमेंट दिया तो आठ में हो बिना स्कर जानना वरना अवस्था वो दी लगती है ना इतने पहले आती नौना बिना फाइल ले आप ओपन करवाने को अदर फाइल के लगी लवाई कंप्यूटर के तीनों මොනහරි ෆයිල් එකක් රන් කරන්න ඕන ෆයිල් එකක් ඕන මේක අපි දැන් මෙන්න මේ PPT PPT guide කියන word document එක ඕකේ ඒක තියෙන කොහෙද see users run the desktop PPT guide docx ඕකේ ඔන්න රන් කරමු දැන් මේ ක්ලික් කරාම අර word document එක open වෙනවා ඒ සාමාන්‍ය application එකක් රන් වෙන යන කාලේ එවිනුවින් ගත කරයි යා right මේ තියෙන්නේ නේද හරි මේකත් අපි අද presentation playback එක ගැන කතා කරන්න තියෙනවා මනිකම් පෙන්වුවේ ඉතින් කොහොම හරි ඔන්න වැඩ මං හිතන්නේ පැහැදිලි ඇති පැහැදිලි ඇති ඔන්න මොන ප්‍රෝග්‍රෑම් එක රන් වෙනවද අන්න පුළුවන් රන් ප්‍රෝග්‍රෑම්
කියලා බ්‍රවුස් කළා ඔයාට ඔයා කැමති කම්පියුටර් එකේ මොනවද ප්‍රෝග්‍රෑම් එක සිලෙක්ට් කරන්න මම දෙන්නම් C එකේ දැන් Windows වල ඔයා දැනන් ඉන්නවද ඉතින් ප්‍රෝග්‍රෑම් ෆයිල් එක නැත්නම් ඇප්ලිකේෂන් එක කොහෙද තියෙන්නේ කියලා මම දෙන්නම් PowerPoint sorry මොනවද Windows Paint open වෙන්න කියලා මේක ක්ලික් කරාම මම පාත් එක දුන්නා කෙටි ක්‍රම පාවිච්චි කළා මේ ඉගෙන ගත්ත Windows පාඩමේදී C Windows System 32 වල MS Paint තමයි මම මෙලාදී ඕපන් කරන්න හිතුවේ නැත්නම් මම දෙන්නා මෙහෙම බලමු ओपन ओके ऐक्शन बटन क्लिक पेंट सॉफ्टवेयर को ओपन कर एप्लीकेशन रन मेवागे वार्निंग डिसेबल का एनेबल का मम्मी तो एनेबल देना सॉरी पेंट पेंट मुझे किसी हेतु की मदद आगे स्लाइड इंसर्ट मैं मेतनी एक्शन बटन गंट पास तीन एक्शन गाने के तम कमी एक्शन दिल्ली एक्शन बटन अभी मन षेपेना मन षेपेना मत पुलवांग मन षेपेट ओन विधिट कर कलर कलर्स के मत भावित कर इफेक्ट अप्लाई कर अरे मैं तीन मगे शेप मेकड़ मैं एक्शन मेकड़ एक्शन कोहमद इंसर्ट एक्शन एक्शन के क्लिक कर दे शेप डिफॉल्ट सेट पे एक्शन है तोरान पुला दिन हाइपर लिंक टू के मैं क्या मतलब स्लाइड देखते हैं हाईलाइट करना पुलवां ऑप्शन देखा क्लिक हाईलाइट करना ओके कर बल मेदी वाल रन करा हर दे मगे हाई पल क्लिक करना बल साउंड क्लिक साउंड साउंड कावने अदे ट्रांसिशन साउंड मैं ऑब्जेक्ट दापू क्लिक साउंड है मम्मी के साउंड है कोड़ा काइंग कराना ट्रांसिशन साउंड्स मंग ओको के माइंग कराओ ना हर दिन ट्रांसिशन साउंड नया के करो बात बालों तो मैं क्लिक के करता हूँ मैं साउंड नया करना हूँ हर नेक कर दे तो मेरे साउंड नया नहीं और लाके एडिट कराने पड़ेंगे का आपको के लिए इंसर्ट एक्शन मैं वेरस कराने पड़े ඒ ඔක්කොම උනේ ක්ලික් කරාට පස්සේනේ මේ හැම දෙයක්ම උනේ කොහමද මවුස් ක්ලික් එකට නෑ මම කියන මවුස් ක්ලික් කර මුකුත් වෙන්න එපා මම නන් කියලා දෙන්නා
සවුන්ඩ් ඕනෙත් නැහැ, හයිලයිට් ඕනෙත් නැහැ. මවුස් ක්ලික් එකේදී කිසිම දෙයක් වෙන්න ඕනේ නැහැ. මොන දැන්ට ඕකේ කරාම මම බලන්න පුළුවන්. ඒක උඩ ක්ලික් කරා කියලා දැන් සාමාන්‍ය ක්ලික් කරාම කොහොමවත් ඊළඟ ස්ලයිඩ් එකට යන එක එවෙයි. නමුත් මේ මේක නිසා වියමක් නෙමෙයි එකින් වෙන්නේ. හරි. ඒක නිසා වියමක් නෙමෙයි වෙන්නේ. ඔන්න බලන්න මම ඇක්ෂන් එකක් සෙට් කරනවා මේකට. සිලෙක්ට් කළ ඔබ්ජෙක්ට් ඇක්ෂන් එක මවුස් ක්ලික් එක නෙමෙයි මවුස් ඕව එකට තමයි මම දැන් දෙන්නේ. මවුස් ඕව එකට. මවුස් ඕව එකට. මවුස් ඕව එක ලකන ළමයි මෙන්න මේ ඔබ්ජෙක්ට් එක උඩට මවුස් එක අරන් එන අවස්ථාව. මේ මවුස් එකට මේ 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 වටේ තියෙන මේ මේ වටේ නිල් පාඩෙන් පෙන්න ඕන තැනකට මවුස් එක පොයින්ට් වෙච්ච ගමන් මේ ඇක්ෂන් එක වැඩ කරන්න ගන්නවා. මේ ඇක්ෂන් එක ගන්න. තමයි මවුස් ඕව ඇක්ෂන් එක. මවුස් ඕව ඉවෙන්ට් එක. හරි. ඇක්ෂන් වල මවුස් ඕව මවුස් එක ඔබ්ජෙක්ට් අරන් ආවට පස්සේ මොකද්ද වෙන්න ඕන? දැන්ට තියෙන මුකුත් වෙන්නේ පන්නන්න. මම දෙන්නම් මෙහෙම දෙයක්. hyperlink to මම දෙනවා end show. slide show ඉවර වෙන්න. කොයි වෙලාවටද? මවුස් එක මේකට අරන් ආපු ගමන්. අරන් ආපු ගමන් ඉවර වෙයි. ඕනනම් sound එක play වෙනවා දැන්න පුළුවන් අර වගේ. එදාම නේද explosion එකක් දානවද bomb එකක් වුරුම් ගාලා slide show එක end වෙන්න. highlight when mouse over තියන්න පුළුවන්. අතන මවුස් එක මෙතනට අරන් එනකොටම අපට එක highlight වෙලා පෙන්වයි. එහෙම නැත්නම් ඉන්න ඕන දෙයක් කරගන්න. කොහොම හරි okay. මම දෙන්නවා මේකක් තියෙන නිසා tick කළා දාමුනේ. okay. දැන් මේක වැඩ කරනවා මවුස් එක මේ නිල් පාට ඔබ්ජෙක්ට් එක උඩට පැමිණි වහාම මේක ක්‍රියාත්මක වෙනවා. මම ක්ලික් කරන්න ඕනේ. මම රවට්ටන්න අදහසක් නෑ මට. මම ක්ලික් කරන්න යන මම නිකන් මවුස් එක ගිහින් තියන විතරයි. හරිද? වෙනකොට කිතිව්වම වෙන දේවා බලන්න. හරි. දැන් ඔන්න මම මේකට අරන් ගියාට එහෙම වෙන්නේ නෑනේ. මම මේ ක්ලික් කරන්න ඕන. හැබැයි ඔන්න මම මේකට අරන් එනවා. ඔන්න දැන් එනවා. දැන් ළඟයි. දැක්කද? ක්ලික් කරන්න උනේත් නෑ නේද? ක්ලික් කරන්න කොයි ලඟ වුණා විතරයි. ටග් ගාලා ස්ලයිඩ් ෂෝ එකේ වරුණා. එන් ෂෝ වෙන මේ ඇක්ෂන් එක දාලා තිබ්බේ. හරි. හරි. ඔන්න ඇක්ෂන් බටන් ගැන මම හිතන්නේ සියල්ලම වගේ කතා වුණා අපි අද. ඇක්ෂන් බටන් and hyperlinks. ඇක්ෂන් බටන් සහ hyperlinks තමයි ඔන්න අපි කතා කරන්නේ. පැහැදිලි ඇති කියලා මම හිතනවා.